මේ මට ඔයාගෙන් එකම එක දෙයක් දැනගන්න ඕනේ. ඇත්තටම ඔයාට මං නැතුව ඉන්න පුළුවන්ද? මම මේ නිකන් විහිළුවට අහනව නෙවෙයි. මං මේ ලෝකේ කිසිම දෙයකට බය නැති වුණාට මං පණ යන්න බය එකම දේ ඔයා මාව දාලා යයි කියන එකට විතරයි. මම දන්නවා මම නැති වුණා කියලා මේ ලෝකෙ නතර වෙන්නේ නෑ කියලා. හැබැයි මට හිතා ගන්න බැරි මගේ අත අල්ලන්නේ නැතුව, මගේ මෝඩ විහිළු අහන්නේ නැතුව, රෑට පැය ගණන් මගේ කියවිල්ල අහන්නේ නැතුව ඔයාට ඇත්තටම ජීවත් වෙන්න පුළුවන්ද කියන එක විතරයි. මම නැති දවසක ඔයාගේ ඇහැට කඳුළක් ආවම ඒක පිහ දාන්න මම නැති වෙද්දි ඔයාගේ හිතට මාරම පාළුවක් දැනෙද්දි ඒක කියාගන්න මම නැති වෙද්දි ඔයාට පොඩ්ඩක්වත් මාව මතක් වෙන එකක් නැද්ද? ඔයාගේ හිතේ තියෙන ලොකුම රහස කාට හරි කියන්න ඕනේ වුණාම මුලින්ම මගේ නම ෆෝන් එකේ සර්ච් වෙලා මම නෑ කියලා මතක් වෙද්දි ඔයාගේ පපුව පිච්චෙන එකක් නැද්ද? ඇත්තම කියන්න. මං නැති ලෝකේ ඔයාට සතුටින් ඉන්න පුළුවන්ද?